දන්නවද මේ දවස්වල ට්‍රෙන්ඩින්ම ටොපික් තුන මොනවාද කියලා? එක තමයි දේශපාලනය. දෙක කොරෝනා. තුන ඔයාලා ආසම පෝක් කරි පොල් රොටි. මම අර මුලින් කියපු මාතෘකා තුනෙන් දෙකක් නම් ඕගොල්ලෝ මේ දවස්වල නිතර අහන දකින දේවල්. හැබැයි තුන්වෙනි මාතෘකාව නම් ඔයාලා ගොඩක් ආස වෙයි. පෝක් කරි පොල් රොටි කිව්වහම ඇත්තටම ඕගොල්ලෝ ගොඩක් ආස දෙයක් ඒ වගේම ආස මාතෘකාවක්. මෑත කාලේ පෝක් කරි පොල් රොටි කලාවයි හඳුන්වලා දුන්නේ අපේ හිතවත් කලාපවුලක් වන තේනුවර කලාපවුල විසින්. ඉතින් ඒ අතරින් ඉන්ද්‍රනාථ සර්වත් මේනකා අක්කවත් විශ්වනාථ අයියවත් ගොඩාක් ආදරයෙන් මතක් කරනවා. ඉතින් මම හිතුවා අද අපේ පෝක් රසිකයෝ වෙනුවෙන්ම අලුත්ම රෙසිපි එකක් ඉදිරිපත් කරන්න. මේක තමයි ගම්මිරිස් ඌරු මස් තියල. ඉතින් මං හිතනවා ඔයාලත් මේ අලුත් රෙසිපි එක හදලා රස විඳී කියලා. ඌරු මස් ගම්මිරිස් තියල හදන්න උමනා කරන අමුද්‍රව්‍ය මේ තියෙන්නේ ඌරු මස් ග්‍රෑම් 500ක්, වියලි මිරිස්, පොල්, කුරුදු පොතු, එනසල්, කරාබු නැටි, ගොරකා, විනාකිරි, ලුණු, ඊළඟට මේ තියෙන්නේ කහ නම් ඔගොල්ලෝ ගොඩක් ප්‍රවේශමෙන් පාවිච්චි කරන මේ දවස්වල වෙළඳ පොලේ ගොඩක් කහ නැහැ ගන්න. ඉතින් ඒක නිසා ඔයගලන් ගාව තියෙන කහ ටිකත් හරි ප්‍රවේශමට පාවිච්චි කරන්න. මේ තියෙන්නේ කොත්තමල්ලි, ඊළඟට ගම්මිරිස්, සූදුරු, මහදුරු. මම මේ ඕන කරන පහේ මිශ්‍රණේ සියලුම දේවල් සෙස්ට් ගර්ල්ස් මැගසින් එකේ දාලා තියෙනවා. ඔයගලන්ට ඒකෙන් ඒ ප්‍රමාණවල් බලා ගන්න පුළුවන්. ඊළඟට මේ තියෙන්නේ ඉඟුරු, කරපිංචා, අමු මිරිස්, සේර, රතු ලුණු, සුදු ලුණු. දැන් අපි අපේ පහේ පේස්ට් එක හදාගන්න යන්නේ තාච්චියක් මෙහෙම රත් කරලා ඒ රත් වෙන තාච්චියට කුරුදු පොතු, ඊළඟට එනසල්, කරාබු නැටි, කරපිංචා රම්පේ දාලා බැද ගන්න ඕනේ. මේක තෙල් දාලා බදින්නේ නැහැ, නිකන් කබලේ බැද ගන්නවා විතරයි. මේ පේස්ට් එක එහෙමයි හදාගන්නේ. ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. මධ්‍යම ගින්දර ප්‍රමාණයෙන් මේක බැද ගන්න. දැන් මම මේකට එකතු කරනවා මිරිස්, ඊළඟට අනිත් කොත්තමල්ලි, ගම්මිරිස්, සූදුරු, මාදුරු පහේ ටික. මේකත් අපි හොඳට කබලේ බැද ගන්න ඕන සුවඳ එනකන්. ඔයගලන්ට හොඳට බැදුනකොට හොඳ සුවඳක් එයි. මේ පහේ ටික හොඳට බැදීගෙන එනවා. මේ ටික සුවඳ එන්න බැදුනට පස්සේ අපි මේ ටික තාච්චියෙන් අයින් කර ගන්නවා. දැන් අපි මේ සත් වෙච්ච තාච්චියටම අපේ ගාගත්ත පොල් ටික එකතු කර ගන්නවා. පොල් ටික අපි රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕනේ. පොල් වල තෙත ගතියයි තෙල් ගතියයි තියෙන නිසා ටිකක් වෙලා යනවා ඔයගලන්ට මේක රන්වන් පාට වෙනකන් බැද ගන්න. ඒක නිසා ගින්දර වැඩි කරගන්න එපා. අඩු ගින්දරෙන් මේක රන්වන් පාට වෙනකන් බැද ගන්න. දැන් ඕගොල්ලෝ ඔයගලන්ගේ පොල් ටික මේ වගේ රන්වන් පාට වෙනකන් බැද ගන්න. අනිත් එක පොල් ගානකොට ගොඩක් හීනියට ගා ගන්න. මේ වගේ නැත්නම් ලොකුවට පොල් ගා ගන්න එපා. එතකොට පොල් ටික මෙහෙම බැද ගන්න බැරුව යනවා. එක එක පොල් එක එක ප්‍රමාණ වලින් තිබ්බහම ඉක්මනට හීනි පොල් ටික බැදෙයි. අනිත් පොල් බැදෙන්නේ නැතුව යයි. ඒ හින්දා හැම පොල් කෑල්ලක්ම එක ගානට බැදෙන්න ඕන හින්දා ගොඩාක් හීනියට ගා ගන්න. පොල් ටික කර ගන්නත් එපා. මේ වගේ ලා දුඹුරු පාට වගේ වෙනකොට ඔයගොල්ලන් ලිපේ ගින්දර හුඟක් අඩු කරන්න. අඩුම කරලා බදින්න. ඊට පස්සේ ලිප ඔෆ් කරලා ඔයගොල්ලන්ට ඕන පාටට එනකන් පත් වෙච්ච තාච්චිය මෙහෙම බැද ගන්න පුළුවන්. මේ තියෙන්නේ පොල් ටික රන්වන් පාට වුනහම දැන් මේ ගානේදී ඔයගොල්ලෝ ලිප ඔෆ් කරලා දාන්න. දැන් මේ අපි කබලේ බැදගත්ත මිශ්‍රණ දෙක එකට දාලා මේක අපි ග්‍රයින්ඩ් කරනවා. මේකට ඕගොල්ලෝ කහ කුඩු තේ හැඳි කාලකුත් එකතු කරන්න.
ඊට පස්සේ මේ ටික හොඳට ග්‍රයින්ඩ් කරගන්න. මේ රත් වෙන මැටි හට්ටියට අපි ඌරු මස් තෙල් කෑලි ටිකක් දා ගන්නවා. ඔයගලන්ට පේනවා මේ ඌරු මස් වලින් තෙල් හැදිලා තියෙනවා. මේ විනාඩි 6ක් 7කට පස්සේ මේ වගේ තෙල් ආවම අපි දැන් මේකට ඉතුරු අමුද්‍රව්‍ය ටිකක් එකතු කරමු. දැන් අපි මේකට රතු ලුණු ටික එකතු කරනවා. රතු ලුණු ටික බැදෙනකොට අපි මේකට වියලි මිරිස් කරල් දෙකයි අමු මිරිස් කරපිංචා සේර රම්පේ ඒ ටික එකතු කරනවා. මේ ටික එකතු කරලා අපි මේක හොඳට ටෙම්පරාදු කරගන්නවා. මේ මිශ්‍රණය මෙහෙම බැදනකොට අපි මේකට අපේ තලාගත්තු සුදු ලුණු එකතු කරගන්නවා. මේ මිශ්‍රණය විනාඩි 2-3ක් මේම අඩු ගින්දරෙන් බැද ගන්න. ඒකට අපි කහ කුඩු සල්පෙකුත් එකතු කරගන්නවා. කහ කුඩු ගොඩක් දාගන්න එපා. අපි කලින් පහේ මිශ්‍රණයටත් කහ කුඩු එකතු කරා. ඒක නිසා කහ කුඩු පොඩ්ඩක් එකතු කරගන්න. දැන් අපි මේ අපේ බැදගත්ත ලුණු මිශ්‍රණයට අපි අපේ මේ ඌරු මස් ටික එකතු කරන්න යන්නේ. දැන් මේකට ගොරකයි ඊළඟට රසානුව ලුණු එකතු කර ගන්නවා. ඊට පස්සේ මේක හොඳට කවලම් කරගන්න. දැන් අපි මේක තැම්බෙන්න වතුර කෝප්පයක් එකතු කරනවා. ආයෙත් අපි මේක හොඳට කවලම් කරගන්නවා. මේක හොඳට කවලම් කරලා පියනකින් මේක හොඳට වහලා විනාඩි 10ක් ඔයගොල්ලෝ මේක තැම්බෙන්න තියන්න. අපි දැන් මේකේ පියන අයින් කරලා මේක පොඩ්ඩක් කවලම් කරලා මේකට අපේ පහේ මිශ්‍රණය එකතු කරගමු. මේ තියෙන්නේ අපි ග්‍රයින්ඩ් කරගත්ත අපේ පහේ මිශ්‍රණය. අපි අපේ පහේ මිශ්‍රණය මෙහෙම හොඳට කලවම් කරනවා. ඊට පස්සේ අපි මේක පැය භාගයක් විනාඩි 45ක් විතර කාලයක් උයා ගන්න ඕන. ඊට පස්සේ විනාඩි 45කට පස්සේ ඔයගලන්ට මේ ඌරු මස් ගම් මිරිස් තියලා කැමරට සූදානම් කරගන්න පුළුවන්.